මේ දවස්වල අපි කොදොමොනොහි එහෙම නැත්නම් පිරිමි ළමුන්ගේ දිනය ගැන කතා කරමින් ඉන්නේ. කොදොමොනොහි නි නනි ඔ shimasu ka? පිරිමි ළමුන්ගේ දිනයට මොනවද කරන්නේ? කමි දේ කබුතෝ tsukurimasu. කමි කියන්නේ කඩදාසි, දේ නිපාතය පාවිච්චි කරනවා කඩදාසි වලින්. කමි දේ කබුතෝ tsukurimasu. කබුතෝ කියන්නේ සමුරායි හෙල්මට් එකේ හැඩයට තියෙන තොප්පියක්. ඉතින් කඩදාසි වලින් මේ කබුතෝ හදලා හිසේ පැනද ගන්නවා. කමි දේ කබුතෝ tsukurimasu. ඒ වගේම තමයි ගෙවල් ඇතුලේ සමුරායි නින්ග්‍යෝ කසරිමස්. සමුරායි නින්ග්‍යෝ කියන්නේ ඈත අතීතයේ හිටිය සමුරායි, එහෙම නැත්නම් යුද වීරයන්ගේ ප්‍රතිමාවක් ගෙනැල්ලා ගේ ඇතුලේ ඒක සරසනවා. කසරිමස්. සමුරායි නින්ග්‍යෝ කසරිමස්. ඉතින් මේ වගේ විශේෂ දේවල් කරලා මොකද්ද මේ බලාපොරොත්තු වෙන්නේ? ඔතොකොනොකෝ නො ශියාවසේ. ඔතොකොනොකෝ කියන්නේ පිරිමි ළමයි, ශියාවසේ කියන්නේ සතුට සෞභාග්‍ය. ඉතින් මේ සතුට සෞභාග්‍ය ප්‍රාර්ථනා කරන්න ඕන. ඉනොරිමස් කියලා කියනවා. එහෙනම් ඔතොකොනොකෝ නො ශියාවසේ ඔ ඉනොරිමස්. ශියාවසේ ඔ ඉනොරිමස්. ඉතින් ඔය වගේ විවිධ ප්‍රාර්ථනාවන් මේ කොදොමොනොහි එකේ දකින්න පුළුවන්..